Deliciously Cook YouTube channel එකට ඔයාලා හැමෝම වෙනද වගේම අදත් ආයුබෝවන් කියලා ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. ඉතින් උන අදත් සුපුරුදු විදියටම ඔයාලව මුණ ගැහෙන්න ආව අලුත්ම රෙසිපි එකක් අරගෙන. ඉතින් මම අදාරං ආවේ ඔයාට හවස ටී ටයිම් එකට ටක් ගාලා හදලා රස බලන්න පුළුවන් සුපිරි කෑමක්. හරිම රසයි මේක. පාන් පිටි පොඩ්ඩක්වත් ඕන වෙන්නේ නැහැ. හදලා බලන්න මේක ඇත්තටම ගොඩක් රසයි. ඕන කරන දේවල් ඩිස්ක්‍රිප්ෂන් එකේ වෙනද වගේම උන දාලා තියෙනවා. එහෙමනම් අපි බලමු කොහොමද මේ රසමරස කෑම එක හදන්නේ කියලා. මේක හදන්න ඕන වෙන්නේ මෙන්න මේ දේවල් තමයි. හාල් පිටි, රුලං, පොල්, සීනි පැණි. සීනි පැණි වෙනුවට පොල් පැණි උනත් අරගන්න පුළුවන්. එනසල් කරඳ මුංගු කුඩු ටිකක්. මුලින්ම ඉඳ තියෙන ලොකු වාජනයක් අරගන්න මෙන්න මේ වගේ. ඊට පස්සේ ඒකට එකතු කරගමු පොල් ටික. ඉතින් මෙතනදී ඔයාලට මතක් කරන්න ඕන පොල් අරගනිද්දී වේලිච්චම පොල් අරගන්නත් එපා, ලාමයි වරගන්නත් එපා. සාමාන්‍ය පැහුණු පොල් තමයි අරගන්න ඕන. ඊළඟට හාල් පිටි ටික ඒකටම එකතු කරගන්න ඕන රුලන් ටිකත්. ඊළඟට කබලේ බෙදලා කුඩු කරගත් එනසල් කරඳ මුංගු ටික ලුණු තේ හැඳි භාගයක්. දැන් අපි එකතු කරගත් ඔක්කොම දේවල් හැඳකින් හොඳට මේ වගේ කලවම් කරගෙන ඉන්න ඕන. මේ වගේ කලවම් කරගත්තට පස්සේ මම එකතු කරනවා මේකට බෙදගත් රට කජු ටිකක්. ග්‍රෑම් 25ක් වගේ මෙතන තියෙනවා. කෑලි කඩලා තමයි අරගෙන තියෙන්නේ. ඉතින් අත්‍යවශ්‍යම නැහැ ඔයාට තියෙනවා නම් එකතු කරන්න. ඊළඟට එකතු කරන්න ඕන පැණි. ඉතින් මේ පැණි එක හදාගන්න විදිය බලන්න ඕන නම් ඔයාලට මගේ කලින් කරපු වීඩියෝ එකක් ඇති එක බලන්න ඔයාලා. මම පහලින් link එක දාලා තියන්නම්. දැන් අපි ටික ටික පැණි එකතු කරලා මේ මිශ්‍රණය අනාගන්න පටන් ගමු. ඉතින් ඔක්කොම ටික එකපාරට දාන්න එපා. පැණි ඕන වෙන ප්‍රමාණය හරියටම කියන්න අමාරුයි. මොකද ගන්න හාල් වර්ගය 90 වෙනස් වෙනවා පැණි ප්‍රමාණය. මෙතනදී ඔයාලා පරිස්සමට පැණි එකතු කරන්න. මොකද පැණි වැඩි වුණොත් අපිට ඕන කරන පදමට හදාගන්න බැරි වෙනවා. මේ වගේ හොඳට දැන් අනාගත්තට පස්සේ අපි හැඳ අයින් කරමු. ඊට පස්සේ අතින් පොඩ්ඩක් තද කරලා බලන්න මේ වගේ කුලි හදන්න පුළුවන් ගානට තියෙනවද කියලා මේ මිශ්‍රණය. ඉතින් මං ගත්ත පැණි වලින් මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් ඉතුරු වුණා. ඉතින් දැන් මේ මිශ්‍රණයෙන් ටිකක් අරන් මේ වගේ අතින් රවුම් කරලා පොඩි බෝල හදාගන්න. මේ වගේ බෝල හදලා පැත්තකින් තියාගමු. ඔයාලත් ඔක්කොම ටිකෙන් මේ විදිහටම හදාගන්න. මේ තියෙන්නේ මේ වගේ මං හදාගත්තු ඒවා. දැන් මේ හදාගත්ත බෝල මම ස්ටීම් කරන්න තමයි යන්නේ. ඔයාට ගෑස් ලිපේ, දර ලිපේ, එහෙම නැත්නම් රයිස් කුකර් එකේ ඕන විදිහකට මේව ස්ටීම් කරගන්න පුළුවන්. මේ විදිහට ස්ටීමර් එකේ ඔක්කොම ටික ගානට අඩු කරගන්න. මේ විදිහ ඔන මං වතුර භාජනයක් ලිපේ තියලා තියෙන එකත් උණු වෙන ගමන් තියෙන්නේ. ඉතින් මේ ටික අපි දැන් ස්ටීම් කරගමු. පියනකින් වහලා විනාඩි 15ක් 20ක් විතර වගේ හොඳට ස්ටීම් කරගන්න. ඔන්න මේ හරියටම විනාඩි 20කට පස්සේ දැන් මේවා ගානට දැම්බිලා තියෙන්නේ. හරි සුවඳයි මේ වෙලාවේ. හවස තේ වෙලාවට හදලා කන්න පුළුවන් රසම රස කෑමක්. ගෙදර හැමෝටම එක වගේ රස බලන්නත් පුළුවන්. පොඩි බබාලට හදලා දෙන්න ඔන්න එයාලා ගොඩාක් ආස වෙයි. ඒ වගේම ගෙදරට එන අමුත්තන්ට සංග්‍රහ කරන්නත් ඔන්න මේක හදලා තියාගන්න පුළුවන් ඔයාට. මේ රෙසිපි එක ඔයාට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. ඉතින් රෙසිපි එකට කමෙන්ට් කරන්න, ලයික් කරලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එකත් subscribe කරලා තියාගන්න. ආයෙත් මේ වගේ මාළුත් රසබර වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම ඔයාලව මුණ ගැහෙන්න එන්න. එතකන් මාත් එක්ක මගේ වීඩියෝ එක බලන්න එකතුනාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.